සුබ දවසක් වේවා සියලු දෙනාටම සුබ දවසක් වේවා කියලා අහලු හැම මදත් සාදරයෙන් පිළිගන්නවා one tag ලංකා YouTube channel එකට. ඉතින් ඔන්න අදත් අරන් ආවා අලුත් මලුත් සුපිරි වීඩියෝ එකක්. ඉතින් අද වීඩියෝ එකෙන් කියලා දෙන්න යන්නේ ඔයා කොහොමද ඔයාගේ අතේ තියෙන ස්මාර්ට් ෆෝන් එකෙන් Android ෆෝන් එකෙන්ම බ්ලොග් සයිට් එකක් නිර්මාණය කරගන්න කියලා. ඔයාගෙම කියලා බ්ලොග් සයිට් එකක් වෙබ්සයිට් එකක් නිර්මාණය කරගන්න කියලා තමයි කියලා දෙන්නේ. ඉතින් ඔයාලට මේ බ්ලොග් සයිට් එකක් නිර්මාණය කරගන්න එකෙන් වාසි ගොඩක් තියෙනවා. එකක් තමයි ඔයාලට පුළුවන් මේ බ්ලොග් සයිට් එකේ ඇඩ් ප්ලේ කරලා සල්ලි හොයන්න. ඉතින් ඔයාගේ බ්ලොග් සයිට් එක සර්ච් වෙලා ඔයාගේ ආටිකල් කියවන්න එන මිනිස්සු ඔයාගේ වෙබ්සයිට් එකට එන වාරයක් පාසා ඔයාට මේ ඇඩ්ස් වලින් සල්ලි හොයන්න පුළුවන්. උදාහරණයක් විදිහට YouTube වීඩියෝ බලන මිනිස්සු ඒ ඇඩ් එක ස්කිප් කරාම ඒ YouTube එකේ ඕනට යම්කිසි මුදලක් එනවා වගේ වෙබ්සයිට් එකේ ඇඩ් දැම්මම ඔයාටත් යම්කිසි මුදලක් එනවා. ඒක ක්‍රමයක්. අනිත් ක්‍රමය තමයි ඔයාට පුළුවන් ඔයා ඩ්‍රොප් ෂිපින් කරනවා නම් ඔයාගේ ප්‍රොඩක්ට්ස් එකම තැනකට, ඒ කියන්නේ මේ ඔයාගේ වෙබ්සයිට් එකට ස්ටෝර් කරන්න පුළුවන්. ඔයාගේ බ්ලොග් සයිට් එකකට ස්ටෝර් කරලා ඔයාට වෙබ්සයිට් එක ප්‍රචාරය කරොත් එතකොට මේ වෙබ්සයිට් එකට එන කවුරු හරි විසිට කෙනෙක් ඔයාගේ මොකක් හරි ප්‍රොඩක්ට් එකක් දැකලා තමයි වෙබ්සයිට් එකට ආවේ. නමුත් ඒ ප්‍රොඩක්ට් එකට ඉන්ටරෙස්ට් නැත්තම් ඔයාගේ බ්ලොග් සයිට් එකේ තියෙන වෙනත් ප්‍රොඩක්ට් එකක් මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒ විදිහට ඩ්‍රොප් ෂිපින් පැත්තට ගන්නත් පුළුවන්. අනිත් විදිහට ඇෆ්ලියේට් මාකටිං පැත්තට ගොඩක් මේක වැදගත් වෙනවා. මොකද ඇෆ්ලියේට් මාකටිං කියන්නේ වෙන වෙබ්සයිට් එකක තියෙන මොකක් හරි ප්‍රොඩක්ට් එකක් අපේ වෙබ්සයිට් එකේ අපිටම හදාගත්තු ලින්ක් එකක් අපේ වෙබ්සයිට් එකේ දාලා ඒ ලින්ක් එක ටච් කරලා ගිහිල්ලා කවුරු හරි ඒ භාණ්ඩේ බයි කරොත් අපිට යම්කිසි කමිෂන් මුදලක් එනවා. ඉතින් AliExpress තියෙනවා, Amazon තියෙනවා. මේ විදිහට මේව ඇෆ්ලියේට් ප්‍රෝග්‍රෑම් වල රෙජිස්ටර් වෙලා ඔයාලට පුළුවන් ඒ ලින්ක්ස් අපිට පුළුවන් ෂෙයා කරන්න. ඇඳුම්, සපත්තුද, ක්‍රීඩා භාණ්ඩ, එතකොට weight loss ඔය වගේ ඕන එකක් අපේ වෙබ්සයිට් එකේ අපිට අපේම ලින්ක් එකක් දාගන්න පුළුවන්. ඉතින් මේ ලින්ක් එක හරහා ගිහිල්ලා කවුරු හරි බයි කරොත් අනිවාර්යෙන් කමිෂන් මුදලක් අපිට ලැබෙනවා. ඉතින් මේ විදිහට බ්ලොග් සයිට් වලින් වාසි ගණනාවක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් Facebook වල YouTube වල උනත් මේ බ්ලොග් සයිට් එක ප්‍රචාරය කරලා කට්ටිය ඕන තරම් ගෙන්න ගන්න පුළුවන්. මේ වෙබ්සයිට් එකට ට්‍රැෆික් ගෙන්න ගන්න පුළුවන්. හරි, ඉස්සරහට කතා කරනවා මේ බ්ලොග් සයිට් එකෙන් හරියටම සාර්ථක වෙන්නේ කොහොමද කියලා. ඉතින් අපි අද බලමු බ්ලොග් සයිට් එක හරියටම නිර්මාණය කරගන්නේ කොහොමද අපේ අතේ තියෙන ෆෝන් එකෙන්ම කියලා. හරි, වැඩි කතා කරන්න ඕනේ නැහැ. එහෙනම් වීඩියෝ එකට ගිහිල්ලා බලමු අපි කොහොමද බ්ලොග් සයිට් එකක් නිර්මාණය කරගන්නේ කියලා. හරි යාළුවනේ, අපි එහෙනම් බලමු අපේ ෆෝන් එකෙන්ම කොහොමද බ්ලොගර් සයිට් එකක් නිර්මාණය කරගන්න කියලා. මුලින්ම මම යනවා Google Chrome browser එකට. මේ විදිහට Google Chrome වලට ඇවිල්ලා ඔයා මෙතන සර්ච් කරගන්න www.blogger.com www.blogger.com කියලා මෙන්න මේ විදිහට සර්ච් එකක් දාගන්න ඕනේ. මේ විදිහට සර්ච් කරගත්තාම මෙන්න මේ විදිහට තමයි බ්ලොගර් සයිට් එකේ ඉන්ටර්ෆේස් එක ඩිස්ප්ලේ වෙන්නේ. ඉතින් ඔයාලට දැන් පුළුවන් ඔයාගේ බ්ලොග් සයිට් එක නිර්මාණය කරගන්න. හරි, මුලින්ම ඔයා මෙන්න මෙතන ඔයාගේ බ්ලොග් සයිට් එක හදන්න ඕන Gmail එක තෝරන්න ඕනේ. ඒක කරගන්න මෙහෙමයි. ඔයාලට මෙතන දකුණු පැත්තේ ඉහළ කෙළවරේ බලා ගන්න පුළුවන් S අකුරක් තියෙනවා. මෙන්න මේ කහ පාට රවුමක් ඇතුලේ S අකුරක් තියෙන්නේ. මේ S අකුරක් තියෙන තැන තමයි මගේ දැනට Gmail එක සිලෙක්ට් වෙලා තියෙන්නේ. මම Gmail එක වෙනස් කරගන්න ඕන නම් ඔයා කරන්න ඕනේ මෙන්න මේ S අකුර තියෙන තැන ටච් කරන්න. ඔයාගේ ෆෝන් එකේ Gmail එක තියෙන තැන ඔයා ටච් කරන්න. මගේ ෆෝන් එකේ නම් මේ S අකුර තියෙන තැන. ඊට පස්සේ ඔයා මෙන්න මේ විදිහට පල්ලෙහාට එනකොට මෙතන බලා ගන්න පුළුවන් one tag ලංකා කියලා තියෙනවා මගේ වෙබ් Gmail account එක. එතකොට මගේ අනෙකුත් Gmails තියෙනවා. මම මෙන්න මෙතන මේ black arrow කියන account එක උඩ මෙන්න මේ විදිහට ටච් කරගන්නවා. black arrow කියන තැන ටච් කරගත්තට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් දකුණු පැත්තේ ඉහළ කෙළවරේ B අකුර විදිහට වෙනස් වුණා අර තිබ්බ S අකුර. ඒ කියන්නේ දැන් මගේ තියෙන්නේ black arrow කියන Gmail එක. දැන් මම account එක හදන්න යන්නේ මෙන්න මේ black arrow කියන තැනින්. හරි, මේ විදිහට ආවනම් ඔයාලට මෙතන ඉහළ උඩින්ම බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ඉරිතුණක් තියෙනවා වම් පැත්තේ කෙළවරේ. මෙන්න මේ ඉරිතුණ එබුවට පස්සේ ඔයාලට මෙන්න මෙතන select a block කියලා තියෙනවා. එතන මේ විදිහට ටච් කරලා ඔයාලගේ දැනට බ්ලොග් සයිට් එකක් තියෙනවා නම් එතන බ්ලොග් සයිට් එක පෙන්නයි. එහෙම නැත්නම් මෙතන new blog කියලා තියෙන්නේ. මෙන්න මේ new blog කියන තැන එකපාරක් ටච් කරන්න. එතකොට එනවා ඔයාගේ බ්ලොග් සයිට් එකට මුලින්ම නමක් තෝරන්න ඕනේ. හරි, මම දැන් මෙතන මගේ බ්ලොග් සයිට් එකේ නම විදිහට මෙන්න මේ විදිහට black arrow කියලාම සර්ච් කරගන්නම්. black arrow කියලා මේ විදිහට ටයිප් කරලා next කරගන්නවා. ඊට පස්සේ ඔයාලගේ බ්ලොග් ඇඩ්‍රස් එක හැදෙන්න ඕන විදිහ අහනවා. උදාහරණයක් විදිහට අපි DJs ඩවුන්ලෝඩ් කරන
djlanka.com තියෙන්නේ. මේ වගේ djlanka.com වගේ ඔයාගේ නම හැදෙන්න ඕන විදිහ අහනවා බ්ලොග් සයිට් එකේ. ඉතින් දැන් මම සර්ච් කරගත්තේ black arrow කියලානේ. ඉතින් මට හැදෙන්න ඕනේ blackarrow.blogspot.com. blogspot කියලා මුලට එනවා. ඒ වෙබ්සයිට් එක අපි හදන්නේ blogger කියන සයිට් එක හරහා ඉඳලා මේ blogspot.com කියලා තමයි අපේ අගට නම සෙට් වෙන්නේ. ඉතින් මම මෙතන සර්ච් මේ ටයිප් කරගන්නවා black arrow කියලා. එතකොට blackarrow.blogspot.com කියලා තමයි මගේ මෙන්න මේ විදිහට මගේ ඇඩ්‍රස් එක හැදුනේ. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් sorry this blog address is not available කියලා තියෙන්නේ. මෙතන දිනුනේ මේකයි. මගේ මේ black arrow කියන blog site එක හදන්න බෑ කියලා කියනවා යාලා. මොකද මේ blackarrow.blogspot.com කියලා site එකක් ලෝකේ දැනටමත් තියෙනවා. ඉතින් ඒ නිසා ඔයා දැනට භාවිත කරන්නේ නැති නමක් මුලින්ම තෝරගන්න ඕන. හරිද? ඉතින් black arrow කියන නම තියෙනවනේ. ඉතින් මම මෙතනට මේ විදිහට අංක 4 දාගන්නම්කෝ. black arrow 4. හරිද? දැන් මේ වෙබ්සයිට් එක බැලුවොත් මෙහෙම වෙබ්සයිට් එකක් දැනට යූස් වෙන්නේ නැහැ. ඒ හින්දා මේ බ්ලොග් සයිට් එක හදන්න පුළුවන් කියලා මට Google එකෙන් කියනවා. හරි. දැන් මම මෙතන save දෙනවා. save දුන්නාට පස්සේ මගේ බ්ලොග් සයිට් එක මෙන්න මේ විදිහට create වුණා. හරිනේ. දැන් මගේ බ්ලොග් සයිට් එක create වෙලා තියෙන්නේ. උඩින් Gmail එකකුත් ආවා බ්ලොග් සයිට් එක හැදුණා කියලා. හරි. බ්ලොග් සයිට් එක දැන් හැදිලා තියෙන්නේ. දැන් අපි බලමු බ්ලොග් සයිට් එක ටිකක් ලස්සන කරගෙන post එකක් එහෙම දාන්නේ කොහොමද කියලා. දැන් ඔයාලට මෙතන දකුණු පැත්තේ වම් පැත්තේ ඉහළ කරවලේ ඉරි තුනක් තියෙන්නේ. මෙන්න මේ ඉරි තුන උඩ ටච් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මගේ සයිට් එක black arrow. දැන් මෙතන තියෙනවා post status stats එතකොට comments earnings pages layout themes settings මේ විදිහට තියෙනවා. අපි ලස්සන theme එකක් දාලා blog site එක ලස්සන කරගන්නේ කොහොමද කියලා මුලින්ම බලමු. මෙතන තියෙනවා theme කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ theme කියලා තියෙන්නේ. මෙන්න මේ theme කියන තැන උඩ මම එකපාරක් මේ විදිහට ටච් කරගන්නවා. එතකොට මෙන්න මේ විදිහට තමයි මගේ blog එක customize කරගන්න එන්නේ. හරිද? එතකොට මෙතන තියෙනවා customize කියලා බටන් එකක්. මෙන්න මේ customize කියන උඩ එකපාරක් ටච් කරාම ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් ඔයාලට මුලින්ම තියෙනවා මෙතන ඔයාගේ තීම් එකක් තෝරන්න තියෙනවා. මෙන්න මේ විදිහට පල්ලෙහාට යනකොට තීම් එකක් තෝරන්න එනවා. ඔයාලට මේ කැමති තීම් එකක් තෝරන්න පුළුවන්. හරිද? අපි බලමු ලස්සන තීම් එකක්. ඔයාගේ නිච් එකට අනුව ඔයාගේ මාතෘකාවට අනුව ඔයා මෙතන ලස්සන තීම් එකක් ඔයා තෝරගන්න පුළුවන්. ඉතින් මම දැනට මෙන්න මේ තීම් එක මේ විදිහට ටච් කරනවා එකපාරක් ඒක උඩ. මේ තීම් එක ටච් කරාම මෙතනත් අහපව් එනවා එකක් ඩාර්ක් විදිහට එනවා එකක් ඩේ කලර් විදිහට තියෙනවා. ඉතින් මේ ඩාර්ක් කලර් එකට වඩා ඩේ කලර් එකද ලස්සන ඩාර්ක් එකද? හරි මම දැනට මේ ඩාර්ක් කලර් එක මේ විදිහට මෙහෙම ක්ලික් කරගෙන apply කියලා තියෙන්නේ. මෙන්න මේ apply කෙනෙකුට මෙන්න මේ විදිහට එකපාරක් ටච් කරගන්නවා. හරි. දැන් මගේ blog site එකට යටින් වටුණා new theme applied successfully කියලා. දැන් මේ theme එක තමයි මගේ blog site එකේ වැඩ කරන්නේ. දැන් මෙතන තියෙනවා customize කියලා option එක. මෙන්න මේ customize වලට ගියාට පස්සේ දැන් එනවා මේ තියෙන background image එක. අර blog site එකේ theme එකේ තිබ්බ background image එක තමයි මේ තියෙන්නේ. ඔයාලට මේක ඕන නම් change කරගන්න පුළුවන්. මෙන්න මෙතන තියෙන මේ change image කියන තැනට ගිහිල්ලා ඔයාලගේ ෆොටෝ එකක් උනත් ඔයාගේ blog site එකට දාගන්න පුළුවන්. එහෙම නැත්නම් YouTube channel එකක් කරනවා නම් ඔයාගේ YouTube channel එකේ තියෙන channel art එක මේ මෙතනට දාලා ඔයාගේ YouTube එක විදිහටම blog site එක හදාගන්නත් පුළුවන්. නැත්නම් affiliate marketing කරනවා නම් drop shipping කරනවා නම් ඒ ඔයාට ඕන විදිහට හදාගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙනවා main color theme. ඔයාගේ theme එකේ color එක තමයි මෙතනින් තියෙන්නේ. එතනින් color එක තෝරන්න පුළුවන්. ඊට පස්සේ විශේෂයෙන්ම මෙන්න මෙතන තියෙනවා advanced setting කියලා. මෙන්න මේ advanced setting වලට ආවට පස්සේ මෙතන තියෙනවා page text. ඒ කියන්නේ මෙතන තියෙනවා background links එතකොට blog title ඒ විදිහට තියෙනවනේ. මෙන්න මෙතන මේ page text කියන තැන ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන ඔයාලට අකුරු ඒ කියන්නේ අකුරු head තියෙනවා. ඔයාගේ blog එකට එන්න ඕන අකුරු head. ඒක ඔයාට ඕන විදිහට මෙතනින් select කරගන්න පුළුවන්. ඊළඟට colors තියෙනවා. හරිද? මෙතන මේ ඔයාට කැමති color එකක් තෝරන්න පුළුවන් ඔයාගේ blog එකේ අකුරු වලට.
අර page text කෙනෙකුට එකපාරක් ටච් කරාම ඔයාලට මෙතන එනවා backgrounds කියන්නේ backgrounds. ඒ backgrounds උඩ ටච් කරාම ඔයාලට එනවා ඔයාගේ background එක හැදෙන්න ඕන විදිය. background එකේ color එක. එතකොට post කියන්නේ background එකට දාපු post එකේ color එක. මෙතන තියෙන මේ post background color කියලා. ඒ විදිහට ඔයාලට කැමති විදියට මේක edit කරගන්න පුළුවන්. හරි. ඊට පස්සේ ඔයාලට ඊළඟට තියෙන්නේ මෙන්න මේ links කියන එක. මේ links වලට ආවට පස්සේ ඔයාලට පුළුවන් links color. ඒ කියන්නේ ඔයාගේ blog site එක දාන affiliate link එකක් කිමුකෝ. මේ affiliate link එක දාන්න පුළුවන් ඔයාට. මේ link එක තියෙන්න ඕන පාට. කියන්නේ link එක touch කරන්න කලින් තියෙන පාට ඊළඟට visited link color. link එක touch කරාට පස්සේ පාට වෙනස් වෙන්න හදන්න පුළුවන්. ඉතින් අපිට පුළුවන් දැන් මේ link එක දාලා ඒ link එක කොළ පාටට දාගන්න මෙන්න මේ විදිහට. කොළ පාට color එක මෙන්න මේ විදිහට add කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට link එක touch කරාට පස්සේ ඒක රතු පාට වෙන විදිහට මෙන්න මේ විදිහට හදාගන්න පුළුවන්. ඒ විදිහට ඔයාගේ blog එක හරියට customize කරගන්න ඕනේ. හරි. ඒ ටික කරගෙන ඔයා ආපහු මෙතනින් back වෙන්න ඕන. මෙතන අහනවා you have unsaved changes that will be lost. අපි save කරේ නෑනේ. ඉතින් මුලින්ම ඔයා මේක save කරගන්න ඕනේ. save කරගන්න තියෙන්නේ මෙන්න මේ මෙතන දකුණු පැත්තේ පල්ලෙහා කෙළවරේ තියෙනවා option 3ක්. මේ ඇහැක වගේ සලකුණක් තියෙන්නේ. ඒක තියෙනවා අනිත් එක මැද තව එකක් තියෙනවා. ඊට පස්සේ කෙළවරේම තියෙන දකුණු පැත්තේ මෙන්න මේ කුඩ එකපාරක් touch කරලා ඔයාට මේ හදාගත්තු settings ටික මේ විදිහට save කරගන්න පුළුවන්. save කරගෙන ඔයා මේ විදිහට back වෙන්න ඕන. ඊට පස්සේ දැන් අපි දාගමු post එක. ඔයාට මේ අර විදිහටම මෙන්න මෙතන ඉරි තුන touch කරලා ආවට පස්සේ new post කියලා තියෙනවා. මෙන්න මේ new post කියන කොට ඔයා එකපාරක් touch කරාට පස්සේ post එකක් හදන්න තමයි අපි දැන් යන්නේ. හරිද? post එකක් හදාගන්නේ මෙහෙමයි. දැන් මෙහෙම ආවට පස්සේ මෙතන පුළුවන් ඔයාට title එකක් දෙන්න. උදාහරණයක් විදිහට ගත්තොත් මම ලියනවා blog එකක් e-money ගැන. ඉතින් ඔයා මේක අර search වෙන විදිහට keyword එකක් මෙතන දාන්න. ඒ කියන්නේ දැන් අපි ගත්තොත් e-money සිංහල. ඕමනේ search වෙන ගොඩක් වෙලාවට e-money සිංහල කියලා මම මේ විදිහට අපේ title එක දාගන්නවා. හරිද? title එක කොහොම දැම්මා. ඊට පස්සේ මෙතන අපිට පුළුවන් දැන් blog එක ලියාගෙන මෙන්න මේ විදිහට ලියාගෙන යන්න. හරිද? ඔන්නම blog එක ලියා යන්න පුළුවන්. ඒ ලියන් යන අතරතුර ඔයාට සිද්ධ වෙනවා මේකට photos දාන්න. එතකොට links දාන්න, අකුරු හැඩ මේ ඒවා මෙන්න මේ උඩ ඉහළ කෙළවරේ මෙන්න මේ මෙතන තමයි ඔයාට ඒ ටික කරගන්න පුළුවන්. ඉතින් ඔයාට ඕන නම් අතරමැදින් තව මාතෘකාවක් දාගන්න ඔයාට පුළුවන් මෙන්න මේ paragraph කියලා තියෙන්නේ. මෙන්න මේ paragraph කියන තැන උඩ touch කරලා මේ මෙන්න මෙතන තියෙනවා වගේ heading තියෙනවා, sub heading. ඒ කියන්නේ උපමාතෘකා, මාතෘකාව, එතකොට paragraph එක ලියන්න ඕන විදිය මෙන්න මේ විදිහට ඔයාට කැමති එක තෝරලා මේ මෙන්න මේ විදිහට ඔයාට පුළුවන් ඔයාගේ blog එක ලස්සනට ලියන්න පුළුවන්. හරි. අපි දැන් බලමු මේකට link එකක් දාගන්න කොහොමද කියලා. link එකක් දාගන්න. මම මුලින්ම මෙන්න මේ link එකම copy කරගන්නම්කෝ. මෙන්න මෙතන තියෙන මෙන්න මේ link එකම copy කරගෙන ඔන්න ඔය විදිහට මම මේ blogger site එකේම link එක ඔයාලට පෙන්නන්න උදාහරණයක් විදිහට copy කරගත්තා. ඔයාලට පුළුවන් මෙතන affiliate link එකක් copy කරන් ආවිලා paste කරන්න. ඒක කරගන්න මෙහෙමයි. දැන් link එකක් කරන් paste කරන්නේ මෙන්න මෙහෙම. ඔයා මෙන්න මෙතන අර උඩ තියෙන option ටිකෙන් එනකොට ඔයාලට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් අර link කරන mark එක තියෙනවා. මෙන්න මෙතන මේ තියෙන්නේ. මෙන්න මේක. මෙන්න මේ link mark එක උඩ මෙන්න විදිහට එකපාරක් touch කරගත්තට පස්සේ ඔයාලට මෙතන දැන් තියෙනවා text to display. ඒ කියන්නේ ඔයාගේ link එක display වෙන්න ඕන විදිය. මම මෙතන දාගන්නවා click here කියලා දාගන්නවා. දැන් ඔයාලට යටින් දැම්ම හැකි post or search for link. paste or search for link. ඔයාගේ link එක මෙතන paste කරගන්න කියනවා. මම අර copy කරගත්ත link එක මෙතනට දානවා. දාලා ඔයාලට පුළුවන් මෙතන මේ open this link a new window කියන්නේ ඒකට trick එක දාලා මෙන්න මෙතන apply කරන්න. හරි. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මේ click here කියලා මෙතනට ඇඩ් වුණා. ඉතින් මේක දැනට තියෙන කළු පාටින් ක්ලික් කියලා. ඔය ආතන channel එකේ theme customize කරද්දී link එක දැම්මේ මොන පාටටද? ඒ පාටින් තමයි මෙතන ක්ලික් කියලා පෙන්වන්නේ. ඉතින් මේ link එක උඩ එකපාරක් touch කරාට පස්සේ අපි විසිට කෙනෙක් විදිහට නෙමෙයි ඉන්නේ. එහෙදෙන මේක touch වෙන්නේ නැහැ. අපි create කරේ www.blogspot
www.blackarrow4.blogspot.com කියලානේ. අපි නිකන් සර්ච් එකක් දාගෙන බලමු මේ විදිහට. ඊට කලින් අපි මේ හදාගත්තු ඒක පබ්ලිෂ් කරගමු. මේ පෝස්ට් එක අපි දැනට නිකන් හදාගත්ත මේ පෝස්ට් එක ඔන්න මම පබ්ලිෂ් කරා. හරිද? ඊට පස්සේ දැන් මම මෙතන සර්ච් කරගන්නවා www.blackarrow හතර .blogspot.com blogspot කොයිද www.blackarrow blackarrow 4.blogspot.com කියලා මෙන්න මේ විදිහට සර්ච් කරගන්න. එහෙම සර්ච් කරගත්තාම දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මං අර හදපු මෙන්න ඔයාලා දැක්කනේ මං අර ඉස්සලා e-money කියලා මාතෘකාව දැම්මා. අර විදිහට අකුරු වගේක් නිකන් ටයිප් කරා මේ ආටිකල් එක විදිහට ඒ ටික මේ තියෙන්නේ. ඉතින් මේ විදිහට මගේ හැදිච්ච බ්ලොග් සයිට් එක මෙන්න මේ විදිහට තියෙනවා. ලස්සනට තියෙනවා. මේක මෙහෙම නෙමෙයි තව ලස්සන කරලා වැඩ ගැලි දාලා ගත්තා. ඒක ඉස්සරහට කියලා දෙන්නම්. ඉතින් මෙතන තියෙනවා read more කියලා. read more කියන එක ටච් කරාම ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් අර click here කියලා මෙන්න මෙතන link එක තියෙනවා. මේ click here කියලා තියෙන්නේ. click here කියලා අර මම paste කරපු link එක තමයි තියෙන්නේ. ඒක උඩ මේ විදිහට එකපාරක් click කරගත්තොත් අන් දැකද අර වෙබ්සයිට් එකට මෙන්න මේ විදිහට redirect වෙනවා. tweet කියලා link එකක් මම මෙතන paste කරලා තියෙන්නේ. ඉතින් මේ link එක දැක්කද මේ විදිහට මෙතනට paste වුණා. ඉතින් මේ විදිහට තමයි අපි blog site එක හදාගත්තේ. ඉතින් මේ blog site එකට ෆොටෝ එකක් දාගන්නේ, වීඩියෝ එකක් ඇඩ් කරගන්නේ, තව link set කරගන්නේ. මේකේ පුළුවන් ඇඩ් ප්ලේ කරලා සල්ලි හොයන්න. ඉතින් මේවා ගැන හරියටම ඉස්සරහදී කතා කරනවා. ඉතින් වීඩියෝ එක දික් වෙන හින්දා අදට වීඩියෝ එක නවත්තනවා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, සබස්ක්‍රයිබ් කරන්න, ඉස්සරහා වීඩියෝ බලන්න අනිවාර්යෙන් සබස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඉස්සරහට අරන් එනවා වීඩියෝස් ගොඩක්. ඉතින් මේ බ්ලොග් සයිට් එක හදන වීඩියෝ සීරීස් එකේදී බ්ලොග් සයිට් එකට ඇඩ් දාගන්නේ කොහොමද? ඒ ඇඩ්ස් ගන්න වෙබ්සයිට් වල රෙජිස්ටර් වෙන්නේ කොහොමද? ඒ වගේම බ්ලොග් එක ලස්සන කරගන්නේ කොහොමද? බ්ලොග් එකට ලස්සන ආර්ට් එකක් දාගන්නේ කොහොමද? බ්ලොග් එකේ අපිට පුළුවන් මේ අකුරු චලනය වෙන විදිහට හදන්න. ලස්සනට කස්ටම බ්ලොග් සයිට් එකන විසිටව ආකර්ෂණය කරගන්න විදිහට බ්ලොග් එක හදාගන්නේ කොහොමද කියලා ඉස්සරහට කියලා දෙන්නම්. ඉතින් එහෙනම් අදට වීඩියෝ එකෙන් සමුගන්නවා. ඉස්සරහට අලුත් වීඩියෝ එකක් අරන් එන්නම් මේ බ්ලොග් සයිට් ගැන. එහෙනම් අදට ගිහින් එන්නම්. සියලු දෙනාටම ජය වේවා බුස්සරණයි.